සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා RuwanTech YouTube channel එකට. ඉතින් අද කරන්න බලාපොරොත්තු වෙන්නේ computer related දෙයක් නෙමෙයි. ඉස්සරහට මගේ personal phone එක විදිහට use කරන්න බලාපොරොත්තු වෙන iPhone එක ගැන තමයි අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මම ගාව දැන් තියෙනවා iPhone 10X Max 64GB space gray color phone එකක්. ඉතින් අපි බලමු මේ phone එක කොයි වගේ එකක්ද කියලා. හොඳයි ඉතින් අපි වැඩි කතා නැතුව මේ ෆෝන් එක ඉස්සෙල්ලාම අන්බොක්ස් කරගෙන බලමු ෆෝන් එක කොයි විදිහටද තියෙන්නේ කියලා. මේ විදිහට තමයි අපිට iPhone එකේ box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ වටේ ගත්තොත් iPhone text එකේ වගේම Apple logo එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඉස්සරහ ගත්තොත් මේ විදිහට අපිට space gray එකට එන wallpaper එක මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ අනිත් පැත්ත ගත්තොත් මේක මේ විදිහට product details ටික සඳහන් වෙනවා. මේකේ 64GB ඒ වගේම iPhone 10X Max සහ මෙතන product details ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අන්බොක්ස් කරන්න හරියම ලේසියෙන් අපිට පුළුවන් මේ විදිහට මේ කෑල්ල හරහා මේක අන්රැප් කරගන්න. ඉතින් මේ විදිහට තමයි බොක්ස් එක තියෙන්නේ අපිට දැන් මේක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඕපන් කරගත්තට පස්සේ ඉස්සලාම අපිට මේ විදිහට paper works ටික තියෙනවා. design by Apple in California. ඉතින් මේකේ තමයි quick start guide එක. ඊට පස්සේ sim eject tool එක ඒ වගේම Apple stickers ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික සාමාන්‍ය Apple phone එක අපිට එන ටික තමයි. ඊට පස්සේ අපිට මෙතනදී බලා ගන්න පුළුවන් iPhone එක. ඉතින් මේක මේ විදිහට අපිට එළියට ගන්න පුළුවන් හරිම ලස්සන black color iPhone එකක්. ඉතින් මෙතන dual camera ඒ වගේම Apple logo එක සහ මෙතන iPhone text එක විතරක් අපිට මේ US version එකේදී බලා ගන්න පුළුවන්. හරි. මේක පොඩ්ඩක් පැත්තකින් තියලා අපි ඊට පස්සේ යනවා මේක accessories වලට. මේකේ තියෙන්නේ US top එකක්. ඒ කියන්නේ 5V charging adapter එකක්. ඉතින් මේක US ඉඳ මේ විදිහට 2 pin එකක් තමයි අපිට හම්බෙන්නේ මේ phone එකත් එක්ක. ඊට පස්සේ අපිට මේකේ earpods දෙක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අනිත් phone වලට lightning cable එකත් එක්ක ආපු headset එක අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ lightning to USB cable එක අපිට බලා ගන්න පුළුවන්. data ඒ වගේම charge කර ගන්න පුළුවන් cable එක. හරි. ඔය ටික තමයි box content විදිහට සඳහන් වෙන්නේ. ඉතින් අපි දැන් බලමු phone එක on කරලා කොයි වගේද කියලා. ඉතින් phone එක on කරන කලින් මෙතනත් plastic wrap එකක් තියෙනවා. අපිට පුළුවන් මේකත් මේ විදිහට අයින් කරගන්න. ඉතින් දැන් phone එක unbox කරලා ඉවරයි. අපිට පුළුවන් phone එක මේ විදිහට බලා ගන්න. හරි. ඊට පස්සේ මේක මම initialize කරලා පෙන්නන්න කොහොමද කියලා. ඉතින් අපි මේක on කරගමු මේ විදිහට. ඉනිෂියලයිස් කරලා ඉවරනට පස්සේ අපිට පුළුවන් මේ විදිහට අපේ home එකට යන්න. ඉතින් මේ විදිහට තමයි iPhone එකේ home screen එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. phone එක unbox කරගත්තට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ home screen එක. ඉතින් මේ phone එක ගැන කියනවනම් මේ අවුරුද්දේ release වෙච්ච phones තුනෙන් එක phone එකක්. ඉතින් මේක 64, 256, 512GB වලින් අපිට phone එක ගන්න පුළුවන්. ඉතින් computer related කෙනෙක් විදිහට මට මේකේ data backup කිරීමේ හැකියාව තියෙන හින්දා මම 64GB එකක් ගත්තා. ඉතින් ඒක තරමක් මිලියනොත් අඩුයි. ඉතින් මේකේ screen එක ගැන කියනවනම් මේක 6.5 inches display එකක් තියෙන. ඒකින්ද phone එක තරමක් දුරට ලොකුයි. ඒ වගේම තරමක් දුරට බරයි. ඉතින් කොහොම වුණත් මේක two handed phone එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම තමයි මේ phone එක ගිය අවුරුද්දේ iPhone 10 එකට වඩා speed වැඩි. ඒ වගේම face ID detection එක පවා speed වෙලා තියෙනවා මේ iPhone එකේ. ඉතින් අලුත් iPhone එකක් කිව්වහම අපි ගොඩක් දේවල් බලාපොරොත්තු වෙන්නේ design එක. හැබැයි මේ අවුරුද්දේ S upgrade එකත් එක්ක අපිට බලා ගන්න පුළුවන් මේකේ ඇතුලේ තියෙන RAM 4GB කරලා තියෙනවා. ඒ වගේම මේකේ processor එක A12 Bionic විදිහට upgrade කරලා තියෙනවා. ඉතින් ඒ වගේම large size එක තමයි මේ phone එකේ තියෙන විශේෂත්වය. ඒ වගේම අලුතෙන් අපි gold color එකක් ගැන කියන්න ඕනේ. ඉතින් gold color එකේ වටේ frame එක gold විදිහට එනවා. හැබැයි මේක lighting conditions එක එක විදිහට තමයි අපිට පේන්නේ. ඉතින් සමහරලාට මේක gold color වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් copper color එකක් වෙන්න පුළුවන් phone එකේ lighting condition හැටියට. ඉතින් මේ විදිහට space gray color එක ගත්තොත් අපිට එහෙම දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. වටේම කළු හින්දා මේ විදිහට අපිට full black finish එකක් බලා ගන්න පුළුවන් මේ iPhone එකේ. මේකේ software experience එක ගැන කිව්වොත් මේකේ iOS 12 තමයි run වෙන්නේ. ඉතින් iPhone 10X Max එකේ large battery එකක් තියෙන හින්දා
යම් තාක් දුරට බැටරි ලයිෆ් එක අපිට වැඩි කර ගන්න පුළුවන් iPhone 10 එහෙම නැත්නම් iPhone 10s එකට වඩා. මම මේ අරගෙන තියෙන version එක USA AT&T unlock sim free version එක. ඉතින් අපිට පුළුවන් ලංකාවේ ඕනම network එකක් මේ phone එකත් එක්ක පාවිච්චි කරන්න. මේකේ කැමරා එක ගැන කිව්වොත් high end smartphone එක තියෙන ඔක්කොම features මේ phone එකේ ඇතුළත් වෙනවා. ඉතින් හොඳ picture quality එකක් ඒ වගේම හොඳ video quality එකක් අපිට මේ iPhone එක හරහා ගන්න පුළුවන්. හොඳයි. ඉතින් ඔය විදිහට තමයි මගේ අලුත් iPhone එක තියෙන්නේ. ඉතින් මේකේ color එක මේකේ model එක ගැන හිතන දේවල් අනිවාර්යෙන් comment section එකේ දාන්න. ඒ වගේම තවමත් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. ඔයාලට මගේ ඉස්සරහට එන videos ඉක්මනටම බලන්න පුළුවන්. ඒ වගේම මා social media follow කරන්න Facebook, Twitter, Instagram, Google+. එහෙනම් ගිහිල්ලා ඉන්න හැමෝටම සුදාසක්. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.